අනේ බොලව් උඹලා මේ මහරෑජාමේ මගෙන් වලව්වල කතා අහන්න ආවට මොකද මේවා අහලා ඉවර වෙලා උඹලා තනියම ගෙවල් වලට යන්නේ කොහොමද බං? හරි එහෙනම් රෑබෝ වෙන්න කලින් ලං වෙයල්ලාකෝ. අද මම කියන්න යන්නේ උඹලා කවුරුත් අහලා නැති හැබැයි මේ ගම් පළාතම හොල්ලපු සිද්ධියක් ගැන. මේක වෙලා තියෙන්නේ මම කොල්ලා කාලේ. උඹලට මතකද අර මහ වෙලායිනේ තියෙන පාළු තුම්මන් හන්දිය? අන්න එතන තමයි මේ වැඩේ සිද්ධ වුනේ. එතකොට මේ ගමේ හිටියා ජයසේන කියලා මිනිහෙක්. මිනිහා හරි අහිංසකයි බොලව්. කාටවත් කරදරයක් නැහැ. තමන්ගේ පාඩුවේ ගොවිතැන් කරගෙන හිටිය මිනිස්සයා. හැබැයි ඉතින් දෙයියෝ හැමදාම අහිංසක මිනිස්සුන්ට දුක දෙන්නේ. ඔන්න එක පාරටම ජයසේනගේ අවුරුදු 7 පොඩි එකාට අසනීපයක් හැදුනා. නිකං ලෙඩක් නෙවෙයි බොලව්. කොල්ලා දවසින් දවස වේලිලා යනවා. ඇස් දෙක වල ගැහිලා හම සුදු මැලි වෙලා නිකම් මලමිනියක් වගේ. දොස්තරලාට පෙන්නුවා බේත් හේත් කළා. සත පහක ගුණයක් නෑ. අන්තිමට ගමේ උන් කියන්න ගත්තා ජයසේන අයියේ මේක යක් දෝෂයක්. ඕකට වෙදකම් කරලා හරියන්නේ නෑ. යමන් අර රිදී කන්දේ ගුරුන්නාන්සේ ගාවට කියලා. මොකද බොලව් අද මේ බල්ලෝ උඩුබුරු දාන්නේ. හරි අපි කතාවට එමුකෝ. ඉතින් ජයසේනත් දරුවා බේරගන්න ඕන නිසා හැමදේම උගස් කරලා ගියා ගුරුන්නාන්සේ හොයාගෙන. ඒ මිනිස්සයා මහා භයානක මිනිහෙක් බොලව්. ඇස් දෙක රතුම රතු පාටයි. මිනිහා ජයසේනගේ දිහා බලලා කිව්වා, ජයසේන කොල්ලෝ, උඹේ කොල්ලව බේරගන්න එක ලේසි නෑ. මේක මහා සෝන්යස්සයාගේ බැල්ම. හැබැයි එක ක්‍රමයක් තියෙනවා. හැබැයි ඒක මාරාන්තිකයි කියලා කිව්වා. ජයසේනට මොනවා කරන්නද මිනිහා ඇහුවා. අනේ ගුරුන්නාන්සේ මගේ පණ ගියත් කමක් නෑ, දරුවා බේරලා දෙන්න කියලා ගුරුන්නාන්සේ එතකොට තමයි අර බරපතල කතාව කිව්වේ. මේකයි වැඩේ. එළඹෙන අමාවක දවසේ රෑ 12ට උඹ අර තුම්මන් හන්දියේ තියෙන සියඹලා ගහ යට දානයක් දෙන්න ඕන. හැබැයි මේක සාමාන්‍ය දානයක් නෙවෙයි. මේක කිරි අම්මාවරුන්ගේ රහස් දානයක්. කිරි අම්මලා 7 දෙනෙකුට උඹ ආරාධනා කරන්ට ඕනි. ජයසේනට පුදුම හිතුණා. ඉතින් ගුරුන්නාන්සේ මහරෑ 12ට කවුද බං කිරි අම්මලා එන්නේ? අනික කවුද එච්චර රෑ වෙලා දානෙට වඩින්නේ? ගුරුන්නාන්සේ hina වුණා. ඒ hinaව ඇඟේ මයිල් කෙලින් කරන જાතියේ එක. උඹට මනුස්සාත්ම තියෙන අම්මලා හොයන්න ඕන නෑ ජයසේන. උඹ කරන්න තියෙන්නේ මෙච්චරයි. රෑ 10ට විතර ගිහින් එතන පැදුරු 7ක් එලපන්. නෙළුම් කොළ 7ක් තියපන්. උඹ ගෙදරින් කිරිබත් උයාගෙන යන්න එපා. එතනම ලිපක් බැඳලා අමු එල කිරි වලින් කිරිබත් උයන්න ඕනි. හැබැයි මතක තියාගනින් උඹ බත් බෙදනකොට වචනයක් කතා කරන්න බෑ.
ආපු අයගේ මූණ බලන්නත් බෑ. උන් කාලා ඉවර වෙලා යනකම් උඹ බිම බලාගෙනම ඉන්න ඕන. වැරදිලාවත් ඔළුව ඉස්සුවොත් උඹේ දරුවා විතරක් නෙවෙයි උඹත් ඉවරයි. ඔන්න ඉතින් අමාවක දවස ආවා. මුළු ගමම පාළුවට ගිහින් ජයසේන තනියම කළුවරේම අර තුම්මන් හන්දියට ගියා. එදා මහ මූසල හුළඟක් තිබ්බේ බං. ගස්වල අතු එකිනෙක ගැටිලා නිකන් අමුතු සද්දත් ඇහෙනවා. ජයසේන වෙවුල වෙවුල ලිප බැඳලා කිරිබත් උයන්න ගත්තා. පුදුමෙ කියන්නේ ලිප පත්තු කළා විතරයි වටේම තිබ්බ සත්තුන්ගේ සද්ද නතර වුණා. නිකම් මුළු ලෝකෙම නතර වුණා වගේ. හරියටම රෑ 12ට ජයසේනට ඇහුණා ඈතින් හීන් හිනා සද්දයක්. හිතා ගන්න බැරි තරම් සීතලත් එක්ක මීදුමක් ගලාගෙන ආවා. ජයසේන දැක්කා සුදු රෙදි පොරවගත්ත ගැහැණු රූප 7ක් පේලියට එනවා. උන්ගේ කකුල් පොළවේ ගෑවෙන්නේ නෑ වගේ තමයි ජයසේනට පෙනුනේ. ජයසේනට ගුරුන්නාන්සේ කියපු දේ මතක් වුණා. මිනිහා බිම බලාගෙනම හිටියා. අර 7 දෙනා ඇවිත් පැදුරුවල වාඩි වුණා. කිසිම කතාවක් නෑ. ජයසේන වෙවුලන අතින් නෙළුම් කොළවලට කිරිබත් බෙදුවා. ඒත් එක්කම දෙයියෝ සාක්කි ඒ ආපු අය කන්න පටන් ගත්තේ මිනිස්සුયો කනව වගේ නෙවෙයි බොලව්. චක චක ගාලා මහ සද්දෙන් හරියට දවස් ගානකින් කාලා නැති ප්‍රේතයෝ වගේ උඹත් ගිලින්න ගත්තා. ජයසේනට ඇහෙනවා උන් හුස්ම ගන්න සද්දේ. ඒක නිකන් පරණ හම්බෑගයක් පිම්බෙනවා වගේ රළු සද්දයක්. එක පාරටම 7 වෙනි පැදුරේ හිටපු කෙනා කන එක නැවැත්තුවා. මුළු පරිසරයම ආයෙත් නිහඬ වුණා. ජයසේනට දැනුණා එයාගේ දිහා කවුරු හරි බලන් ඉන්නවා කියලා. එයාට ඉවසුම් නැති වුණා. හිමීට ඇස් කොනෙන් බැලුවා. උඹලා විශ්වාස කරන එකක් නෑ. ජයසේන දැක්කේ කකුල් දෙකක් නෙවෙයි. එතන තිබ්බේ කූර දෙක. ඒ එක්කම අර රූපේ කතා කළා. කටහඬ නිකන් ගැඹුරු ලිඳක් ඇතුලෙන් එනවා වගේ. ජයසේන කිරිබත් මදි. ජයසේන ගැස්සිලා ගියා. අනේ මං උයපු ඔක්කොම වෙදුවනේ. එයාට නොදැනුවත්වම කියවුණා. එතකොටම අර රූප 7ම එක පාරටම නැගිට්ටා. ජයසේනට ඉබේම ඔළුව ඉස්සුණා. බුදු අම්මෝ! සුදු රෙදි අස්සෙන් එළියට පැනලා තිබ්බේ මනුස්ස මූණු නෙවෙයි. දත් විලිස්ස ගත්ත ඇස් ගිනි බෝල වගේ රතු වෙච්ච කටවල් වලින් කෙල වැක්කිරෙන යස්සනියෝ 7 දෙනෙක්. උන්ගේ අත්වල නියපොතු දිගට වැවිලා. 7 වෙනි යක්ෂණී ජයසේනට ලං වුණා. අපි ආවේ බඩකින්නේ. කිරිබත් මදි නම් අපිට වෙන දෙයක් ඕන.
ජයසේනට තේරුණා තමන් අහුනේ මහා උගුලකට කියලා. ගුරුන්නාන්සේ දරුවා බේරගන්න පොරොන්දු වුණාට මේ බිලි දෙන්න හදලා තියෙන්නේ ජයසේනවමයි. යක්ෂණියෝ වට කරගත්තා. ජයසේන ඇස් පියාගෙන තමන්ගේ දරුවාව සිහි කළා. අනේ මගේ කොල්ලව බේරලා දියව කියලා හිතින් කෑ ගැහුවා. එතකොටම අර 7 වෙනි යක්ෂණී කෑ ගැහුවා. නවතින්න කියලා. ඉතින් උන් නතර වුණා. ඒ යක්ෂණී ජයසේනගේ මූණට එබුණා. ඒ යක්ෂණීගේ රතු පාට ඇස්වල එක පාරටම අමුතු එළියක් ආවා. මේ මගේ පුතා බලන් යද්දී අර යක්ෂණී වෙන කවුරුත් නෙවෙයි. මීට අවුරුදු 20කට කලින් දරුවෙක් හම්බ වෙන්න ගිහින් මැරිච්ච ජයසේනගේම අම්මා. ඒ අම්මා මැරුණට පස්සේ යක්ෂ ආත්මයක් ලබලා කිරියම්මාවරුන්ගේ පිරිවරට එකතු වෙලා මේ යක්ෂණී අනිත් 6 දෙනාට ගොරවල කිව්වා මේ මගේ ලේ මූට අත තියන්න මම ඉඩ තියන්නේ නෑ. අදට මේ දානය ඇති අපි යමු. අනිත් යක්ෂණිය ටික නොකමැත්තෙන් වගේ ගොරව පස්සට වුණා. ජයසේනගේ අම්මා වෙච්ච යක්ෂණී ජයසේනගේ ඔළුව අත ගෑවා. ඒ අත අයිස් කුට්ටියක් වගේ සීතලයි බොලව්. පුතේ ගෙදර ඵලයන් කොල්ලා සනීප වෙයි. හැබැයි ආයේ කවදාවත් රැට මේ පැත්තේ එන්න එපා. අද මම හිටපු නිසා උඹ බේරුනේ කියලා ඒ යක්ෂණී කිව්වා. එහෙම කියලා ඒ රූප 7ම මීදුමත් එක්ක අතුරුදහන් වුණා. පහුවදා උදේ ගම්මු දකිද්දී ජයසේන තුම්මන් හන්දියේ සිහි නැතුව වැටිලා ඉන්නවා. වටේම නෙළුම් කළ ඉරිලා ගිහින් බත් ඇටයක්වත් ඉතුරු වෙලා නැ. මිනිහව ගෙදර ගෙනිච්චම තමයි දැක්කේ පුදුම වැඩේ. මාස ගානක් ලෙඩ වෙලා හිටපු පොඩි එකා ඇඳෙන් බැහැලා සෙල්ලම් කරනවා. කිසිම අසනීපයක් නැ. හැබැයි කොල්ලනේ ජයසේන බේරුණාට පොඩි අවුලක් වුණා. එදා ඉඳන් ජයසේනට කතා කරන්න බෑ. මිනිහා ගොළු වුණා. ගමේ උන් කියන්නේ අර රහස් දානේදී යක්ෂණියෝ කිරිබත් වෙනුවට ඉල්ලුවේ ජයසේනගේ කටහඬ කියලා. අදටත් අමාවක දවසට ජයසේන අර තුම්මන් හන්දිය දිහා බලාගෙන කඳුළු පුරෝගෙන ඉන්නවා. මම දැකලා තියෙනවා බොලව්. අන්න ඒකයි මම උඹලට කියන්නේ රෑ වෙලා ඔය පාළු තැන්වල රිංගන්න එපා කියලා. සමහර දේවල් තියෙනවා අපි නොදැන ඉන්න තරමට හොඳයි බොලව්.